සමන්ත විද්‍යාරත්න පුතා කියන්න බලන්න, කන්දේ පැලීම් අවදානම අඩු කර ගැනීමට මොනවද කරන්න පුළුවන් කියලා. පස් මිශ්‍රණයක් වැව්වහම අවදානම අඩු වෙනවා කියලාද කියන්නේ? දැන් එතකොට නලින්ද ජයතිස්ස පුතා කියන්න බලන්න, කලාඔය බස් එක බේරා ගැනීමේ මෙහෙයුම සම්බන්ධව මොනවා හරි. ආ මොකද්ද? ඇහුන්නේ මොකද්ද? ආ යුද්ධ කාලෙට වඩා දැවැන්ත ඔපරේෂන් එකක් කරා කියලාද එතකොට කියන්නේ? දැන් එතකොට කෝ මේ කින් ඔෆ් පොළොන්නරුව ටී.බී. සරත් නැගිටිනවා. දැන් කියනවා බලන්න, නව නිවාස සැලසුම් වලට අපිට ආශිර්වාදයක් වුණේ මොකද්ද කියලා. ගම් වතුර? මොකද්ද කිව්වේ ගම් වතුර? ආ කෝ දැන් මේ ලාල් කාන්තයා නැගිටිනවා නැගිටිනවා. දැන් කියනවා බලන්න මහනුවර අපි කොහාටද ගෙනියන්න ඕනේ කියලා. මොකක්? අම්පාර අනුරාධපුර? අම්පාර අනුරාධපුර? හා? මං උඹලගෙන් අහපු ප්‍රශ්න ඔක්කොටම උඹලා උත්තර දුන්නනේ. දැන් කියාපිය බලන්න මං උඹලගේ කවුද කියලා. ටීචර් ටීචර් පලයන් යන්න මෙතනින් පලයන් යන්න. ටීචර්.